ආයුබෝවන් කියලා පිළිගන්නවා. අදත් අපේ ලසි ප්‍රෝ YouTube channel එකට ගිහිච්චාලු හැමෝම ආදරෙන්. මම අද කතා කරන්න යන්නේ Facebook page එක කොහොමද හදන්නේ. Facebook page එකකින් කොහොමද YouTube channel එකට කොහොමද දායකත්වය ලබා දෙන්නේ කියලා තමයි මම අද කතා කරන්නේ. Facebook page එක දැන් අපි ඔයා YouTube channel එක හදලා මම කලින් වීඩියෝ කරලා දෙනවා YouTube channel හදන්නේ කොහොමද ඔය ගැන ගොඩක් වීඩියෝ දාලා තියෙනවා. නමුත් මම වීඩියෝ එක අද තමයි අප්ලෝඩ් කරන්නේ පළමු වතාවට YouTube Facebook එකකින් YouTube channel එකට කොහොමද දායකත්වය ලබා දෙන්නේ. දැන් ඔය කට්ටිය YouTube channel හදලා YouTube channel ගොඩක් හදලා ඇති. YouTube channel වලට වීඩියෝත් අප්ලෝඩ් කරලා ඇති. නමුත් ඔයාගේ YouTube channel එකට sub එනවා මදි. views එනවා මදි. මම views එන්න ගොඩක් වීඩියෝ කරලා තියෙනවා views කොහොමද ගන්න කියලා වීඩියෝ කරලා තියෙනවා. ඒ වගේ link එක මම description එකේ දාන්නම්. ඔය කට්ටිය දැන් channel එකක් හදලා ඒකට වීඩියෝ අප්ලෝඩ් කරනවානේ. ඒ වීඩියෝ අප්ලෝඩ් කරාට පස්සේ දැන් YouTube එකට වැඩිය දැන් ගොඩක් YouTube එක වගේ හොඳ social media එකක් තමයි Facebook එක. Facebook එකේ අනිවාර්යෙන් ඔයාගේ යාළුවන්ට ඔයා වීඩියෝ එකක් හරි ෆොටෝ එකක් හරි අප්ලෝඩ් කරොත් අනිවාර්යෙන් මේක පේනවා. ඒ හින්දා ඔය කට්ටියට ගන්න තියෙන පොඩි දෙයක්. ඔයා YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරනවා නම් ඒ අප්ලෝඩ් කරපු වීඩියෝ එක Facebook එකේ page එක හදන්න ඕන කට්ටිය දැන් බලමු අපි දැන් YouTube channel එකේ නමට Facebook එකක් හැදුවා නම් ඒ YouTube channel එකේ නමම Facebook page එකට දාන්න. Facebook page එකට ඒ නමම දාලා ඕක කට්ටිය ඒ page එක create කරාට පස්සේ ඕක කට්ටියට කරන්න තියෙන්නේ ඔයා හැමදාම YouTube channel එකෙන් upload කරන වීඩියෝ හැමදාම ඒ link එක copy කරලා share කරලා Facebook එකට share කරන්න. Facebook එකට share කරාට පස්සේ ඒ කට්ටිය ඔයා දාන වීඩියෝ එක Facebook එකෙන් දකිනවා. ඊට පස්සේ වීඩියෝ එක click කරපු ගමන් ඔය කට්ටිය ඔතෝම YouTube එකට යනවා. YouTube එකට ගිහිල්ලා අනිවාර්යෙන් ඔයාගේ YouTube එකේ වීඩියෝ බලනවා. වීඩියෝ හොඳයි නම් කට්ටිය subscribe කරනවා. අනිවාර්යෙන් එහෙම ක්‍රමේ හරියට කරොත් ඔය කට්ටියට අනිවාර්යෙන් views එනවා. ඒ වගේම තමයි YouTube page අනිවාර්යෙන් ඔය කට්ටිය YouTube එකේ ගොඩක් වීඩියෝ දාන කෙනෙක් නම් ඔය කට්ටිය Facebook page එකේ ඔය කට්ටිය Facebook යාළුවෝ ගොඩක් ඉන්නවා නම් මේක ඔයාලට ගොඩක්ම හොඳයි. Facebook යාළුවෝ ඒ කියන්නේ Facebook එකේ ගොඩක් යාළුවෝ ඉන්නවා නම් ඔය කට්ටිය page එක හැදුවට ඒ ඔයාගේ යාළුවෝ ඒ page එකට add කරගන්න. එතකොට ඔය කට්ටියට ගොඩාක්ම views එනවා subscriber එනවා. ඒ වගේම තමයි ඔය කට්ටියගේ page එක page එකම සල්ලි වන්න බෑ. Facebook page එකෙන් සල්ලි ගන්න පුළුවන්. ඒ Facebook page එකෙන් සල්ලි ගන්න ගොඩක්ම ක්‍රම තියෙනවා. Facebook page එක YouTube channel වගේ ඔය කට්ටියට add දාන්න පුළුවන්. ඒ කියන්නේ ඉතින් රටින් අපිට add ගන්න පුළුවන්. add ගත්තට පස්සේ ගොඩාක්ම ඔය කට්ටියට ලොකු මුදලක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් AdSense වගේ YouTube එකේ ගොඩක් AdSense තියෙනවා. ඒ YouTube එකේ ගොඩක් AdSense වලින් යනවා වගේ ඔය කට්ටියට සල්ලි ලබා ගන්න පුළුවන් Facebook page එකෙන් Facebook page එක promote කරන්න ඕනේ. ඊට පස්සේ ඔය කට්ටිය visa card එක ලබා දීලා මාසෙට සැරේ ඔය කට්ටිය වීඩියෝ ගොඩක් කට්ටිය බලනවා like වැඩි නම් අනිවාර්යයෙන්ම ඔය කට්ටියගේ YouTube channel වගේ Facebook page එක අනිවාර්යයෙන්ම ප්‍රසිද්ධ වෙනවා. ඒ වගේම තමයි ඔය කට්ටිය දන්නේ Facebook page එකෙන් YouTube channel එක වගේම සමාන මුදලක් ලබා ගන්නවා. ඒ කියන්නේ දැන් ඔය කට්ටිය වීඩියෝ එක අප්ලෝඩ් කළා ඒ වීඩියෝ එකට ගොඩාක් views එනවා නම් views කියන්නේ 1000 2000ක් නෙවෙයි 3000 4000 5000ක් එනවා නම් අනිවාර්යෙන් like උත් වැඩි නම් ඒ ආයතනෙ හිතනවා මෙයාට හොඳ fans-ලා ඉන්නවා. ඒ හින්දා මෙයාගේ වීඩියෝ Facebook එකේ ප්‍රොමෝට් කළා මෙයාට ඒකට යම්කිසි මුදලක් ලබා දෙන්න ඕනේ කියලා. ඒ යම්කිසි මුදල අරගෙන ඔය කට්ටිය ඒ කියන්නේ දැන් ඔය කට්ටිය page එකක් හදගෙන ඔය කට්ටියට page එකෙන් ඔය කට්ටිය එතනින් වීඩියෝ අප්ලෝඩ් කරලා සල්ලි ගන්න පුළුවන්. ඒ වගේම තමයි YouTube එකේ ඔය කට්ටිය වීඩියෝ Facebook page එකට share කරනවා. share කරාට පස්සේ අනිවාර්යයෙන් ඔයාලගේ friend-ලා බලනවා. friend-ලා බලපු ගමන් ඔය කට්ටියට ගොඩාම subscribe views 4000 පළවෙනි YouTube channel කරන. ඒ කියන්නේ YouTube channel ආරම්භ කරපු කට්ටියට තමයි මේ ගොඩාම වැදගත් වෙන්නේ. දැන් YouTube channel ආරම්භ කළා ඔන්න ගොඩක් subscribe 2000 3000 ඉන්න කට්ටියට ගොඩක් මේක බලපාන්නේ නැහැ. මොකද එයාගේ subscriber ලා ඉන්න හැන්ද එයා වීඩියෝ එක අප්ලෝඩ් කරපුවම බලනවා. නමුත් subscribe කරලා වීඩියෝ 500 ඒ වගේ පොඩි ගණන් වල ඉන්න අයට තමයි මේ ගොඩාම වැදගත් වීඩියෝ එක මම අනිත් අයට වැදගත් නෙමෙයි කියලා මම කියන්නේ. තවද මේ කට්ටිය මේ ඒ වීඩියෝ share කරලා පස්සේ ඒ කට්ටිය පොස්ට් මේ කියන්නේ අපි channel ගහන්න channel වගේ ගොඩාක් channel බලනවා. YouTube එකේ දාන වීඩියෝ channel එකක් වගේ Facebook channel එක Twitter එකක් තමයි ඔයාලට YouTube එකට යන්න පුළුවන්. එහෙනම් මම ඉතින් ඔයාලා අපේ වීඩියෝ දාපු අපේ channel එක share කරන්න channel එක share කරන්න ඔයාලට Facebook එකේ දැන් බලමු කට්ටිය දැන් channel එක share කරනකොට channel එකේ link එක Facebook එකට දාන්න පුළුවන්. Facebook page එකට දාන්න පුළුවන්. එතකොට subscribe වෙනවා. මම දැන් කියන්න හිටියේ මොකද්ද?
හරි අපේ YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් ඔය කට්ටියගේ මේ වගේ YouTube channel කරන ගොඩක් යාළුවෝ ඉන්නවා නම් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඔය කට්ටිය දන්නේ නැති මොකක් හරි දෙයක් තියෙනවා නම් YouTube channel ගැන Facebook page ගැන අනිවාර්යෙන් යටින් comment එකක් දාන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.